අයිබෝන් අපට තියෙන්නේ ඕගනික් කළ හත්තෙන් එක දෙවන සතිය අපි ඔක්සිජන් අඩංගු කාබනික සංයෝගයටතේ ටිකක්දුර ගිල්ලන්නේ ඒක ඇල්කොහොල තමයි අපි කතා කර හරි එතකොට ඇල්කොහොලවල මෙන්න මේ බන්ධනය බිදීමෙන් සිදුවන ප්‍රතික්‍රියා කතා කරමුණනාද එකක් තමයි සෝඩියම් මේ කාම්ල බස්ම ප්‍රතික්‍රියක් කෙන මේ අම්ලයක් විතර හැසිරෙනවා ඇල්කොහොල් වලට යම්කිසි ආම්ලිකතාවක් තියෙනවා ඔක්සිජන් විද්‍යුත් ත්‍රීණතාව වැඩි නිසා ඉලෙක්ට්‍රෝන අදින නිසා මේ බන්ධනයේ ද්‍රව්‍යතාව වැඩි නිසා H+ ඉවත්වීමේ හැකියාවක් එවත් ආම්ලික හැකියාවක් තියෙන හැබැයි එයා ජලය තරම්වත් ආම්ලික නැහැ. හැබැයි ඇල්කොහොල් වලින් මෙතනෝල් කියන එක ජලයට වඩා ආම්ලිකයි කියලා මම කිව්වා පොඩ්ඩක් විතර ආම්ලිකයි. උනා නෙට් එකේ හොයලා බලන්න. හරි. අනිත් ඇල්කොහොල් සියල්ල ජලය තරම් ආම්ලික නැහැ. හැබැයි ඇල්කොහොල් අග්‍රස්ත ඇල්කයින වල ආම්ලික හයිඩ්‍රජන්ට වඩා ආම්ලිකයි. තේරෙනවද? එහෙනම් දැනට අහුවන විදිහට ඔයාලට මෙන්න මෙහෙම ගන්න පුළුවන් නේ. මෙයාට වඩා ආම්ලිකතාව වැඩි CH3CH2OH එතනෝල් ඊට වඩා H2O CH3OH මේ විදිහට දැනට ආම්ලිකතාව විචරණයක් පිළිබඳව ඔයාලට යම්කිසි දැනුමක් තියෙනවා. හරිද? ඊට පස්සේ අපි කතා කරා හදාගන්න දැන් සෝඩියම් එක්ක හරි සෝඩමයිට් එක්ක හරි සෝඩියම් හයිඩ්‍රේට් එක්ක හරි ප්‍රතික්‍රියා කරාම අම්ල බස් ප්‍රතික්‍රියාවක් වෙලා හැදෙන්නේ ඇල්කොක්සයිඩ් ඇනයින්. මේ ඇල්කොක්සයිඩ් ඇනයින් කියන නියම නියුක්ලියෝෆයිල් එක. ඊට පස්සේ අපි කතා කරා නියුක්ලියෝෆයිල් එකක් විදිහට හැසිරෙන්නේ කොහොමද කියලා මොනවාද? එයාට පුළුවන් ආම්ලික හයිඩ්‍රජන් තියෙන සංයෝග වලින් H+ ආයි දැහැගෙන ආයි ඇල්කොහොල් හදාගන්න පුළුවන්. හැබැයි H2O, D2O, HCl, කාබොක්සිලික් අම්ල, ඒ වගේ නික පීනෝල්, ඒ වගේම තමයි හයිඩ්‍රජන් ගත්ත. හැබැයි අපි එතනදී දැක්කා ආම්ලික හයිඩ්‍රජන් තියෙන අග්‍රස්ත ඇල්කයිනයක් දැම්මහම හයිඩ්‍රජන් දැහැ ගන්න බෑ මෙයාට. තේරුණාද? මෙන්න මේක වෙන්නේ නැහැ. Cl වගේ H2O දැම්මම ROH හැදෙනවා. ROH හැදෙනවා. නමුත් මෙතන වෙන්නේ නැහැ කියලා කිව්වා. ඒකට හේතුව ළමයි අර මං කියවනේ ආම්ලිකතා පිළිවෙල. ඒ ආම්ලිකතා පිළිවෙලේදී ඔයා දැක්කා ඇල්කොහොලට වඩා මෙයාගේ ආම්ලිකතාව අඩුයි කියලා. ඇල්කොහොලට වඩා මෙයාගේ ආම්ලිකතාව අඩුයි. හැබැයි මේ දෙන්නගේ ඇල්කොහොලට වඩා ආම්ලිකතාව වැඩි. එහෙනම් මතක තියාගන්න කියලා මම ඉස්සරහට ඔක් කියලා දෙනවා. වාට කිසිම තේරුමන්නේ මම මේ කියන එක හින්ද තේරුන්නේ අද නම් තේරුන්නේ එහෙම හිතන්න එපා. තේරුණාද? මේ ඇල්කොක්සයිඩ් ඇනයිනින් නැවත ඇල්කොහොල් ගන්න පුළුවන් ඇල්කොහොලට වඩා ප්‍රබල අම්ලයක් දැම්මොත් විතරයි. මේ ඇල්කොහොලට වඩා ප්‍රබලයි. ඇල්කොහොලට වඩා ප්‍රබලයි. එතකොට ප්‍රබල අම්ලය මාධ්‍යයට දැම්මොත් ඒ ඇල්කොක්සයිඩ් ඇනයිනින් විස්ථාපන වෙනවා දුබල අම්ලය. දැන් මෙයාට වඩා මේ දෙන්න ආම්ලිකයි කොහොමද? මෙයාට වඩා මේ දෙන්න ආම්ලික නිසා ප්‍රබල අම්ලයක් දැම්මොත් ඒ දුබල අම්ලයේ සෝඩියම් ලවණින් දුබල අම්ලය විස්ථාපනය වෙනවා ප්‍රබල අම්ලය වැය වෙනවා. තේරුණාද? ඒතර මෙතන එහෙම වෙන්නේ නැහැ. මොකද මෙයා ප්‍රබල අම්ලයක් නෙවෙයිනේ. ඇල්කොහොලේ තරම් ප්‍රබල නැති නිසා මෙයා දැම්මට විස්ථාපනය කරගන්න බෑ. තේරුණාද? ඒ එච්චර ඒව අහලා නැහැ. ඔබ නිකල ඔහම අහලා නැහැ. තේරුණාද? මට මේවා පිටිසිදු කෙමිස්ට්‍රි ළමයි. තේරුණාද? හරි. හරිනේ? හරි. නොවැම්බර් මාසේ පටන් ගත්තා අපේ පළවෙනි සතියේ වීඩියෝ 6ක් කිව්ව විදිහටම අපි කරා. අද ආයෙ සඳුදා. එතකොට මේ සතිය අපි වීඩියෝ 6ක් හෝ අපි බලමු 7ක් 8ක් වුණත් කමක් නැහැ. දැන් කට්ටිය බලනවා කියලා දැන් මට තේරෙනවා. ඒක හොඳ නැඹුරුවක්. කට්ටිය උනන්දුව තියෙනවා. ඔයගොල්ලෝ හැම වෙලේම හිතන්න මේ ඇනිමේ මෙහෙම කරන්නේ එකක් පාසුකම් වදින නිසා. අනිත් එක YouTube එකෙන් හරි බලන්නේ. YouTube එකෙන් බලනවා එහෙම ගුරුවරුත් ගොඩක් ඉන්නවා. එහෙම බලන ළමයි ලංකාවට ඉන්නවා. තේරෙනවා නේද? ඔයාලට බැරි ඉන්න බෑ එකක්. අනිත් එක YouTube එකෙන් හරි බලලා ඒක කරගන්නේ අපි මේ සිලබස් එක ඉක්මනට ඉවර කරගන්න. තේරුණාද? මගේ ඉලක්කය තියෙනවා දෙසැම්බර් වෙනකොට ඉවර කරගන්න සිලබස් එක. ඒ වුණාට දැන් කොරෝනා ප්‍රශ්නින්ටත් ඒක මම ඇරලා තියෙනවා. කල්ලුත් මාස 4ක් අපිට නැති වුණා. ඒ නිසා අපි මෙහෙම කරමු. නොවැම්බර් වෙනකොට ඕගනික් ඉවරයි. තේරුණාද?
බය වෙන්න දෙයක් නැහැ. තව වීඩියෝ 15කින් ඕගනික් ඉවර වෙනවා. වීඩියෝ 15ක් කියලා එහෙම හිතන්න එපා. වීඩියෝ 15 හරි දැනෙන්නේම නැහැ. තේරුණා? සතියකට වීඩියෝ 6ක් දැම්මම කියන්නේ. ඔය සති 3ක් යද්දි වීඩියෝ 18ක් මෙවිලා. අඩුම. තේරුණා? දන්නේම නැතුවක ඕගනික් එකක් ඉවර වෙනවා. හරිද? එතකොට අපි පාඩම් ඉවර කරලා තියෙන එකේ ලොකු වාසියක් අපිට තියෙනවා. චාලක රසායනයත් අපි 50ක් විතර දැන් 50ක් නෙවෙයි 40ක් විතර කරලා තියෙන චාලක රසායන. පොඩි පාඩම. මට පාඩම ගන්න ළමයි. තේරුණා? හරි වටින 11 වෙනි පාඩමත් නිකන් ඉවර වෙන්න ළඟයි. තේරුණා? ඉතින් අපි ගොඩක් දුර ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ කිසිම බය වෙන කාර්යය නෑ. ඊට පස්සේ අපි යනවා ෆිසිකල් පාඩමට. තේරුණා? ෆිසිකල් එක අපි මේකට ගොඩාක් වැදගත් මේකනේ වැඩිපුර ප්‍රතිශතයකින් එක්සෑම් එකට අහන මේ පාර MCQ පේපර් එකේ MCQ 28ක් විතර මම කිව්වා ෆිසිකල් වලින් අහලා තියෙන්නේ. තේරුණාද? හින්දා බරපතල ප්‍රමාණයක් තියෙනවා ෆිසිකල් වල දායකත්වය වැඩි හින්දා අපි ගොඩාක් හොඳට කරනවා. තේරුණා? ඒක වෙලාව තියෙනවා කිසි කටට වෙන්නේ නැහැ. ඔයාලා මේ කරන ටික ලස්සනට කරගෙන යන්න. තේරුණා? හරි. එහෙනම් අපි යමු. ස්ටරීකරණය කියලා දුන්නේ ස්ටරීකරණයෙත් වෙන්නේ ළමයි මොකද්ද? අර O එකයි H එකයි අතර බන්ධනය ගැලවිලා යන එක තමයි. කියන්නේ ස්ටරීකරණ ප්‍රතික්‍රියාව. හරිද? හරි. ඊට පස්සේ අපි යන් අද මෙන්න මේ බන්ධනය කැඩෙන එක. R OH බන්ධනයේ බිඳීම සිදු වෙන්නේ කොහොමද කියලා. එතකොටත් ඔයාලා දන්නවා දැන් O වල ඩෙල්ටා මයිනස් තියෙන නිසානේ මෙතන ඩෙල්ටා ප්ලස් තිබුණේ. ඒක මේ පැත්තටත් බලපානවා. මෙහෙ ඉන්න Rටත් මොකක්ද වෙන්නේ? ඌනිත බවක් ඉලෙක්ට්‍රෝන වලින් ඌනිත ස්වභාවයක් විසගෙන්ම තියෙනවා. කියන්නේ යා ඉලෙක්ට්‍රෝන මෙහෙනුත් අදිනවා. මෙහෙනුත් අදින නිසා මෙයාගේ ඉලෙක්ට්‍රෝන ඌන බවක් ඇති වෙනවා. එහෙනම් ළමයි ළඟින් ගියොත් නියුක්ලියෝෆයිල් එකක් දකින්න ඉලෙක්ට්‍රෝන ඌන තැනක් පහර දෙනවා. එහෙනම් අර අපි කතා කරපු ඇල්කිල් හේලයිඩ් වල කතා කරා වගේ ඇල්කිල් හේලයිඩ් වල ලාක්ෂණික ප්‍රතික්‍රියා වර්ග නියුක්ලියෝෆිලික ආදේශනේ. මෙතනත් ළමයි නියුක්ලියෝෆිලික ප්‍රතික්‍රියා දක්වීමේ හැකියාවක් ඇල්කොහොල් වලට තියෙනවා. මෙයා ඉලෙක්ට්‍රෝන අදින නිසා මෙතන ඉලෙක්ට්‍රෝන ඕන ස්වභාවයක් ඇති වෙලා තියෙන නිසා එහෙනම් අපි යම් මෙන්න මේ බන්ධනය බිඳලා නැත්තම් නියුක්ලියෝෆිලික ප්‍රතික්‍රියා නැත්තම් න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියාවල කතන්දරට යනවා. දිනේ දාලා ලියා ගන්න. 12 නෑ 12ක් කොහෙද? දෙකේ ලියා ගන්න. සීරක් OH බන්ධනය බිඳීමෙන් ඇතිවන සීරක් OH බන්ධනය බිඳීමෙන් ඇතිවන න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියා බිඳීමෙන් ඇතිවෙන න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියා වරහන් ඇතුලේ නියුක්ලියෝෆිලික කියලා කියන්නේ. න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියා වරහන් ඇතුලේ නියුක්ලියෝෆිලික වරහන් වා. ඊට පස්සේ ලියන්න ඇල්කොහොල වල විද්‍යුත් ඍණතාව අධික ඇල්කොහොල වල විද්‍යුත් ඍණතාව අධික ඔක්සිජන් මගින් ඍණතාව අධික ඔක්සිජන් මගින් ඉලෙක්ට්‍රෝන ඇද ගැනීම නිසා ඍණතාව අධික ඔක්සිජන් මගින් ඉලෙක්ට්‍රෝන ඇද ගැනීම නිසා ඔක්සිජන් සම්බන්ධ කාබන් පරමාණු මත ඔක්සිජන් සම්බන්ධ කාබන් පරමාණු මත ඉලෙක්ට්‍රෝන ඌන ස්වභාවයක් ඇති වේ. ඉලෙක්ට්‍රෝන ඌන ස්වභාවයක් ඇති වේ. කියලා මෙන්න මේක පහළ පෙළදී මෙන්න මේක ඇඳගන්න. මෙන්න මේක. හරි. මේක ඇඳලා ආයෙ පහලින් ලියා ගන්න. එබැවින් ඇල්කිල් හේලයිඩ් වල කතා කළාසේම එබැවින් ඇල්කිල් හේලයිඩ් වල කතා කළාසේම ඇල්කොහොලද න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියාවලට ලැබියාවක් දක්වයි. එබැවින් ඇල්කිල් හේලයිඩ් වල කතා කළාසේම ඇල්කොහොලද න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියාවලට ලැබියාවක් දක්වයි. මෙහිදී ඉවත් වන්නේ OH මයිනස් කාණ්ඩයයි. මෙහිදී ඉවත් වන්නේ OH මයිනස් කාණ්ඩයයි. හරිනේ. ලියා ගන්න ළමයි එහෙනම් අපි ප්‍රතික්‍රියා ටිකට යන්නේ නේ. 1 2 2 යටතේ අපි බලමු මොනවාද මේ න්‍යෂ්ටිකාමී ප්‍රතික්‍රියා. එහෙනම් ආ ලියා ගන්න මාතෘකාවක් 1 2 2 1 ලියා ගන්න.
එකේ දෙකේ දෙකේ එක ලියාගන්න. හයිඩ්‍රජන් හේලයිඩ් සමග හයිඩ්‍රජන් හේලයිඩ් සමග වරහන් ඇතුළට ලියාගන්න HBr HI. හයිඩ්‍රජන් හේලයිඩ් සමග වරහන් ඇතුලේ HBr HI. HCl නෑ ළම HCl එක වෙනම අපි කතා කරමු. ඒ නැති කියලා. හරිනේ. ලියාගන්න. ඇල්කොහොල් හයිඩ්‍රජන් හේලයිඩ් සමග නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියා සිදුවෙමින් ඇල්කිල් හේලයිඩය ලබා දේ. නියුක්ලියෝෆිලික ආදේශ ප්‍රතික්‍රියා සිදුවීමෙන් ඇල්කිල් හේලයිඩය ලබා දේ. වෙනම ඡේදයක ලියා ගන්න. HBr, HI වැනි අම්ල හමුවේ HBr, HI වැනි අම්ල හමුවේ ඇල්කොහොලේ O පරමාණුව ප්‍රෝටෝනීකරණය වීම නිසා මේ ලියාගන්න. HBr, HI වැනි අම්ල හමුවේ ඇල්කොහොලේ O පරමාණුව ප්‍රෝටෝනීකරණය වීම නිසා OH කාණ්ඩයට H2O ලෙස පහසුවෙන් හැර යා හැක. OH කාණ්ඩයට H2O ලෙස පහසුවෙන් හැර යා හැක. අංක 1. දැන් අපි පොඩ්ඩක් මතක් කරගමුද? දැන් මං කිව්වා ඕගනික් වල ප්‍රතික්‍රියා ගොඩක් මතක තියාගන්න කියලා. එක්කෙනෙක්ගෙන් තව එක්කෙනෙක් හදනවා. ඒ තව එක්කෙනාගෙන් මෙයා හදන්න පුළුවන් වෙනවා. තේරුණා? ඒ වගේ අනිත් පැත්තටත් ඔයා දැනගන්න ඕනේ. දැන් මෙයාගෙන් මෙයා හදනවා දන්නවනේ. මෙයා හිටියොත් CH3Br හිටියොත් ඔයාට කවදා හරි දීලා දෙවොත් පරිවර්තනයකදී CH3Br වලින් CH3OH හදන්න කිව්වොත් ඔයා කවුද දාන්නේ ළමයි? මෙයාගෙන් මෙයා හදන්න කවුද දාන්නේ? ජලීය KOH. ජලීය මධ්‍යසාරීය KOH නෙවෙයි. ජලීය මධ්‍යසාරීය KOH දැම්මොත් ඇල්කීන වගේ මට්ටමකට දැන් මෙයාගෙන් නා ඇල්කිලියක් හදන්න බෑ. කාබන් එකයිනේ තියෙන්නේ. ජලීය KOH දැම්මාම මොකද වෙන්නේ? බස්මයක් ලෙස හැසිරීලා ප්‍රතික්‍රියා කළා මොකද වෙන්නේ? බස්මයක් ලෙස හැසිරලා නෙවෙයි නියුක්ලියෝෆයිලයක් විදිහට හැසිරලා නියුක්ලියෝෆිලික් ආදේශයක් වෙලා ඇල්කිල් හේලයිඩින් ඇල්කොහොල් ලබනවා. තේරුණා? මෙයා බස්මයක් විදිහට හැසිරෙන්නේ ළමයි ඇල්කීනී හදන ඉවත් වීමේ ප්‍රතික්‍රියාවනේ. මම ඒක නිතරම කියන්නේ පැටලෙන්න නෙවෙයි ඔයාලට. තේරුණාද? උඩට යන්න. තේරුණා? හරි. මොකද ඇල්කිල් හේලයිඩ් බස්ම එක්ක ප්‍රතික්‍රියාකාර දෙකයි. එකක් තමයි බස්මයක් ලෙස හැසිරෙන ඉවත් වීමේ ප්‍රතික්‍රියාවෙන් ඇල්කීන ලැබෙනවා. අනිත් එක නියුක්ලියෝෆයිලයක් ලෙස හැසිරීලා නියුක්ලියෝෆිලික ආදේශයෙන් ඇල්කොහොල් ලැබෙනවා. මම මෙතන කතා කරන්නේ මොන ආකාරයෙන්ද? ජලීය KOH දැම්මා. ජලීය මධ්‍යසාරීය KOH නෙවෙයි. ජලීය KOH දැම්මා ඇල්කොහොල් ලබන්නේ. දැන් ඔක අනිත් පැත්තට දැනගන්න එපා. ඔයාලට කවදා හරි කියලා දිනවා ඇල්කොහොලයක්. ඇල්කොහොලෙන් ඇල්කිල් හේලයිඩ් කවුද දාන්නේ? HBr HI. Cl ගන්නේ කොහොමද? ඒක තාම දන්නේ නැහැ. අපි දැන් මේ පැත්ත තමයි කතා කරන්නේ. දැන් බලන්න මේ CH3OH වල මෙයානේ දැන් හැර යෑම එකන්නේ OH හැර ගියාම එතෙන්ට සෙට් වෙනවා HBr වල Br. එතකොට මෙතන H එකක් ඉතුරුයි මෙතන OH එකක් ඉතුරුයි. මේ දෙක එකතු කරලා ජලය කියලා දිනනවා. හරි. තර්කානුකූල මේක හිතන්න ඔය කටපාඩම් කරලා හිතන්න එපා. තේරෙනවද? සමහර ප්‍රතික්‍රියාවල ඔයගොල්ලන්ට දෙනවා අතුරු ඵලෙත් ලියන්න දෙනවා. ඒකයි මම මේ හැම එකෙම අතුරු ඵලෙ ලියන්නේ. පරිවර්තන වල අතුරු ඵලෙ ලියන්නේ නැහැ නේ ළම. පරිවර්තන වල ලියන්නේ මෙයාගෙන් මෙයාට යන එක විතරයි. නමුත් අතුරු ඵලෙ ලියන්න සමහර තැන්වල වෙනවා වාට. ඒකයි මේ ලියන්නේ. හරි අපි යන්ත්‍රණය බලමු. ඕකේ ලස්සන වාක්‍යයක් කිව්වා HBr කියන අම්ලය හමුවේ මෙයා ප්‍රෝටෝනීකරණය වෙනවා කියලා. තේරුණාද? ප්‍රෝටෝනීකරණය වෙනවා කියන්නේ ප්‍රෝටෝනියක් ගන්නවා. අර HNO3 මතකද ළමයි? HNO3 H2SO4 හමුවේ ප්‍රෝටෝනීකරණය වුණා මතකද?
මෙයාගේ එච් එකක් මෙයාට ගිහිල්ලා ඉවරලා ප්‍රෝටෝනික ඒකමයි මෙතන වෙන්නේ. තේරුණාද? සාන්ද්‍ර HNO3 සාන්ද්‍ර H2SO4 හමුවේ බෙන්සීන් නයිට්‍රෝබෙන්සීන් හැදුව ප්‍රතික්‍රියාවේ යන්ත්‍රණයේ පියවර කීපයක් තියෙනවා. පළවෙනි පියවර අම්ල භස්ම ප්‍රතික්‍රියාවක්. මෙතනත් එහෙමමයි ළමයි. මම මේ ගලපනවා එතකොට ඔයාලට තේරෙයි. පරණේවත් එක ගලපනවා. මොකද මොකද ළමයි මෙහෙම එකක් වෙනවනේ. දැන් මෙයා තේරුණාද? මෙන්න ප්‍රෝටෝනීකරණය වුණා. ප්‍රෝටෝනීකරණය වුණාම මේ OH එක මොකක් වුණාද? නිකන් OH එකට තව H එකක් බැඳිලා මෙයා ප්ලස් වෙනවා. ප්ලස් වෙන්නේ කොහොමද? මෙතන එක සරිවල් දෙකක් තියෙනවා. දැන් මෙතන එක සරිවල් එකයි තියෙන්නේ. එතකොට බලන්න විධිමත් ආරෝපණයේ ප්ලස් එකක් තමයි එන්නේ යාට. තේරුණාද? මෙන්න ප්‍රෝටෝනීකරණය. එහෙනම් මෙතන තමයි මෙයා ආම්ලයක් මෙයා භස්මයක්. ප්‍රෝටෝනයක් පිට කරොත් එයා ආම්ලයක්, ප්‍රෝටෝනයක් ගත්තොත් එයා භස්මයක්. මෙන්න ප්‍රෝටෝනේ පිට කරා. ප්‍රෝටෝනේ පිට කරපු නිසා මෙයා ආම්ලයක්. මෙයා ප්‍රෝටෝනයක් ගත්තා, ප්‍රෝටෝනීකරණය වුණා. ඒ හින්දා මෙයා භස්මයක් වුණා. මේක අම්ල භස්ම ප්‍රතික්‍රියාවක්. එහෙනම් ඔයාලා මේ ප්‍රතික්‍රියාවෙන් දන්නවා ළමයි නයිට්‍රික් සල්ෆියුරික් දෙකම ප්‍රබල අම්ල වුණාට වැඩියෙන් ප්‍රබල සල්ෆියුරික් කියලා ගන්නවා. මෙතනත් ලස්සන වැඩක් වෙනවා. නිෂ්ක්‍රිය. දෙකම එකයි නේද? එහෙනම් මේක අම්ල භස්ම ප්‍රතික්‍රියාවක් තමයි පළවෙනි පියවර. පළවෙනි පියවර අම්ල භස්ම ප්‍රතික්‍රියාව. පැහැදිලිද? හරි. දැන් මෙයාට හැර යන්න පුළුවන්. දැන් මෙයාට පුළුවන් මොකක් වෙනද? හැරේ මේ කාණ්ඩයක් බවට පත් වෙනවා. මෙයාගේ හරි. දැන් ඔයා උඩේ කලියන්න එපා. යට එක ලියන්නේ යන්ත්‍රණයේ පළමු ප්‍රතික්‍රියාව විදිහට ඔයා මොකද කරන්නේ? යන්ත්‍රණයේ පළවෙනි ප්‍රතික්‍රියාව විදිහට ඔයා යට එක ලියන්න. හරිද? පැහැදිලිද? හරි. උඩ එක ලියන්නේ නැහැ. ඔයා ලියන්නේ යට එක. පැහැදිලිද? මේ යන්ත්‍රයේ පළවෙනි පියවර හරි. මම උඩ ටික මකනවා ළමයි. මට මේක සංසන්දනය කරන්න හරි වැදගත් දෙයක් තියෙනවා මෙතන. මේක මෙහෙමයි මෙතන මේක එකපාර NO2+ ධන එහෙම ලියන්නත් පුළුවන් එකපාර මේ අම්ල භස්ම ප්‍රතික්‍රියා එකපාර මේනවා කියලා ලියන්න පුළුවන් නැත්නම් මේක මෙහෙම වෙලා මෙහෙම ගැලවෙනවා හින් ලියන්නත් පුළුවන් තේරෙනවද නැත්නම් ආ එකපාර NO2+ කියලා ගත්තර වැරද්දක් නෑ තේරෙනවද මේ දිත්ත බන්ධනේ මෙන්න මේ බන්ධනේ මෙතෙන්ට එන ගමන් තමයි මේක කැඩෙන්නේ. අන්න ප්‍රෝටෝනීකරණය වුණාම OH කාණ්ඩයට මෙන්න මේ OH කාණ්ඩය ප්‍රෝටෝනීකරණය වුණාම මෙහෙම හැදෙන නිසා යාට ගැලවිලා යන්න ලේසි. මේ හොඳට තේරුම් ගන්න. OH කාණ්ඩයට තනියෙන් ගැලවෙන්න බැරි නිසා අම්ලයක් හමුවේ යා භස්මයක් ලෙස හැසිරීලා
ප්‍රෝටෝනීකරණය වුණාට පස්සේ මේ කාණ්ඩයට හැර යන්න ලේසි ජලාණුවක් විදිහට මේ තේරුණාද? ඕකම යට එකේ වෙන්නේ ඕකම යට එකේ යනවා. මොකද්ද වෙන්නේ? යට එක දැන් මැකුවා. වලවන්නම් පොඩ්ඩක් වරහනක් ඇතුළේ එහෙම අර NO2 HNO3 එකත් ඕනම් පස් වෙනම ලිව්වට කමන්නේ ඔයාලට ඒක මතක් වෙලා ඉන්නවනේ නම. හරිද? උඩ එකේ NO2+ හැදුවා දැන් මෙයාට බෙන්සීන්ට පහර දුන්නේ තමයි. දැන් යට එකේ මෙයා එහෙම ගැලවෙන්න පුළුවන් තමයි. ගැලවෙලා දැන් මෙයා ගැලුණා කියලා හිතන්නකෝ ගැලුණා. ගැලුණාට පස්සේ ඇදෙන කාබෝහයිඩ්‍රේට් ආයනේ. එහෙම නෙවෙයි මෙතන ඉන්නේ Br පහර දෙනවත් එක තමයි ගැලවෙන්නේ. මොකක්ද වෙන්නේ? ඒ Br මයිනස් ඉන්නනේ මාත්තේ. අතකයි නේද? Br මයිනස් පහර දෙනවත් එක න්යා ගැලවෙන්නේ. තේරුණා? දැන් මෙතන ධනාරෝපණයක් තියෙදි මෙතන ඍණාරෝපණයක්ද? නෑ එතනත් ළමයි කුඩා ධනාරෝපණයක් තියෙන ඔක්සිජන් මත ධනාරෝපණයක් තිබුණත් ඔක්සිජන් තාම ඉලෙක්ට්‍රෝන අදිනවා ළමයි. ඔක්සිජන් මත ධනාරෝපණයක් තියෙන අස්ථායි තමයි. මොකද ඔක්සිජන් තාම ඉලෙක්ට්‍රෝන අදින නිසා මෙතනත් තියෙනවා මොකක්ද? ඩෙල්ටා ප්ලස් එකක්මයි තියෙන්නේ. තාම ඩෙල්ටා ප්ලස් ගතියක් තියෙන. ඒක නිසා මෙයාට පහර දෙන්න පුළුවන්. තේරුණාද? අන්න ළමයි දැන් තමයි නියම ආදේශය එන්නේ. දැන් තමයි ඔරිජිනල්ම ආදේශය. මොකද්ද? මෙන්න මේ නියුක්ලියෝෆයිලය අරයට ආදේශ වෙනවා කියන්නේ ළමයි එක්කෙනෙක් වෙනුවට එනවනේ මේ මෙයා වෙනුවට එන්නේ. මෙයා දැන් හැර යනවා. මොකද්ද වෙන්නේ? CH3 Br ගන්න H2O. එතකොට මේකේ ප්‍රතික්‍රියාවේ නම නියුක්ලියෝෆිලික් ආදේශ. හැබැයි ඒකේ නම වැටුනේ මේකට අනුව. දැන් මම ඔයාලට කලින් කියලා දුන්නා නේද? ප්‍රතික්‍රියාවක නම වැටෙන්නේ පළවෙනි පියවරට අනුව කියලා. ඉතින් මේක දෙවන පියවරනේ ළමයි මේක. පළවෙනි පියවර උනේ වෙන එකක්. පළවෙනි පියවරේ HBr ගේ H වලින් තියෙන පහර යන්නේ. තේරුණාද? නමුත් පළවෙනි පියවර උදේ අම්ල භාෂණ ප්‍රතික්‍රියාවනේ. ඒක වැදගත් නෑ අර නයිට්‍රික් වගේ තමයි. නයිට්‍රික්ගේ පළවෙනි පියවර වැඩක් නෑ. මෙන්න මේ NO2+ හදනකන්නේ වැඩක් නෑ. එතනින් එහා තමයි ඕගනික් යන්ත්‍රණේ තියෙන. මේ NO2+ තමයි දැන් බෙන්සීන්ට පහර දීලා කරන්නේ. එහෙනම් ඒකෙත් අර පළවෙනි පියවරෙන් නෙවෙයි අපි මොකවත් කතා කරේ. තේරුණාද? බෙන්සීන් නයිට්‍රෝකරණය ඉලෙක්ට්‍රෝෆිලික් ආදේශ උනේ පළවෙනි ප්‍රතික්‍රියාවේදී ප්‍රෝටෝනීකරණය වෙලා ඔක්කොම වෙලා කැඩිලා NO2+ හැදුවට පස්සේ ඒ NO2+ බෙන්සීන්ට පහර දෙන එකෙන් නේද නම හැදුනේ. NO2+ කියන්නේ ඉලෙක්ට්‍රෝෆයිලයක්. බෙන්සීන්ට පහර දුන්නා ඉලෙක්ට්‍රෝෆිලික් ආදේශයක්. මෙතනත් එහෙමයි. මේකේ පළවෙනි ප්‍රතික්‍රියාව වල දැන් පොතේ ලියාගෙන තියෙන්නේ මෙන්න මේකෙන් ලියලා තියෙන්නේ. CH3OH ඉන්න මේක නේද? ඕකෙන් නම ගන්න එපා. මේක වැදගත් කමක් නැහැ. මේක අම්ල භාෂණ ප්‍රතික්‍රියා වැදගත් කමක් නැහැ කියන වැදගත්. නමුත් නම හැදෙන්නේ නැහැ ඒකෙන්. මේක නිකන් හුදෙක් අම්ල භාෂණ ප්‍රතික්‍රියා. මේකට අනුව නම් මොකක්ද වෙන්නේ? ඉලෙක්ට්‍රෝෆිලික් ප්‍රතික්‍රියාවයි මේ ඉලෙක්ට්‍රෝෆයිල් යන්නේ මෙයාම. නෑ ඉලෙක්ට්‍රෝෆයිල් යන්නේ. ඒකට අනුව නම ගන්න නෑ අපි. දැන් අපි වැදගත් වැදගත් පළමු ප්‍රතික්‍රියාවෙන් තමයි නම ගන්න. මේක තමයි වැදගත් පළමු ප්‍රතික්‍රියාව මොකද්ද? මෙන්න එහෙනම් මේකේ නියුක්ලියෝෆයිලය Br-. මේක නියුක්ලියෝෆිලික් ආදේශ. ඉලෙක්ට්‍රෝෆිලික් එහෙම නෙවෙයි. උදේ මෙතනින් එහෙම නම ගන්න එපා. තේරුණාද? මේක උදේ ප්‍රෝටෝනීකරණය වීමක් පමණයි. තේරුණාද? යන්ත්‍රණයේ දෙවෙනි පියවරට මේකක් ලියන්න තමයි. තේරුණාද? මම කියනවා වැඩිද මන්ද? ඒ කියන්නේ සමහර දේවල් ගොඩාක් පැහැදිලි කරාමත් අවුල් යනවා. මම ඔය ඔන්නෝමයි වෙන්නේ කියලා කිව්වනම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නෑ. මේමයි ළමයි වෙන්නේ කියලා කිව්වනම් සමහරට ගැටලුවක් නෑ. සියුම් තැනක් තියෙනවනේ. එතකොට සමහරට අවුල් වෙන්න පුළුවන්. හරි දැන් හිතන්න එපා. හරිනේ. යන්ත්‍රණේ හරිනේ. ආලියන්නේ මේම ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික් ආදේශයක් වන අතර මෙම ප්‍රතික්‍රියාව නියුක්ලියෝෆිලික් ආදේශයක් වන අතර න්‍යෂ්ටිකාමිකය නැත්නම් නියුක්ලියෝෆයිලය න්‍යෂ්ටිකාමිකය Br- ද න්‍යෂ්ටිකාමිකය Br- ද හැරයාමේ කාණ්ඩය
වරහන් ඇතුළේ ලියා ගන්න. මොකද්ද? හැර යාමේ කාණ්ඩෙට අලුත් වචනය මොකද්ද? අපගාමී. හැර යාමේ කාණ්ඩේ නැත්තම් මොකද්ද? අපගාමී කාණ්ඩය H2O ද අපගාමී කාණ්ඩේ හැර යන කාණ්ඩේ නම H2O. හැර යාමේ කාණ්ඩය H2O ද තේරුණාද? වෙනම ඡේදයක දැන් ලියා ගන්න. වෙනම ඡේදයක ලියා ගන්න. HCl ඉහත පරිදි HCl ඉහත පරිදි සාමාන්‍ය තත්ත්වයටදී HCl ඉහත පරිදි සාමාන්‍ය තත්ත්වයටදී නියුක්ලියෝෆිලික ආදේශය නොවන අතර වෙනත් අම්ලයක් හෝ ලුයිස් අම්ලයක් ඇති විට නියුක්ලියෝෆිලික ආදේශය සිදුවේ. තේරෙනවද? කියන්නේ ළම HCl ට උඩ වැඩි කරන්න බෑ. HI සහ HBr විතරයි කරන්නේ. HCl වලට වෙනම එකක් තියෙනවා. මොකක්ද? එයා ලුයිස් අම්ලයක් එක දානවා. මෙන්න මෙයා තමයි ලුයිස් අම්ලය. සිංක් ක්ලෝරයිඩ් කියන ලුයිස් අම්ල තේරෙනවද? ලුයිස් බස්ම මම කියලා දුන්නා. සිංක් ක්ලෝරයිඩ් කියන දැන් AlCl3 එහෙම මොනවද ළමයි? ලුයිස් අම්ල මතක මේ ලුයිස් අම්ලයක් ඕනියන තව ප්‍රතික්‍රියාවක් කියනවා. ෆ්‍රීඩල්-ක්‍රාෆ්ට් ඇල්කේල් කරණය. ෆ්‍රීඩල්-ක්‍රාෆ්ට් ඇසිල් කරණයේදී බෙන්සීන්ට ළමයි ඇල්කිල් හේලයිඩයක් හෝ අම්ල ක්ලෝරයිඩයක් ආදේශ වෙද්දී වාට උත්ප්‍රේරකයක් ඕනේ. ඔයා උත්ප්‍රේරක වලට දාන්නේ මොනවද? ලුයිස් අම්ලයක් දාන්නේ. AlCl3, AlBr3 තේරෙනවද? තා ක්ලෝරින් බෙන්සීන් ක්ලෝරිනීකරණෙදිත් දාන්නේ මොනවද? FeCl3Cl2. FeCl3 වගේ ලුයිස් අම්ල දෙන්න ලුයිස් අම්ල. එහෙනම් මේ සිංක් ක්ලෝරයිඩ් සාන්ද්‍ර HCl මොකද්ද? නිකන් HCl දැම්මට උඩ වැඩේ වෙන්නේ නැහැ. HCl සිංක් ක්ලෝරයිඩ් එක දැම්මොත් නම් අර වැඩේ වෙනවා. මොකද්ද වෙන්නේ? මෙන්න මේ වැඩේ වෙනවා. CH3OH ට මොකක් වෙනවද ළමයි? CH3Cl බවට පත් වෙනවා. තේරෙනවද? මෙන්න මෙහෙම නිකන් සාන්ද්‍ර HCl දාලා බෑ. මේකට කියන ළමයි ලස්සන නමක්. ලූකස්. අපේ කැම්පස් එකේ ඉන්න ලූකස් කියලා සර් කෙනෙක් යාට PhD 7කට වඩා තියෙනවා. PhD 7ක් විතර දෙනවා. තේරෙනවද? පෙන්ෂන් ගියා. හරිනේ? හරි එහෙනම් ඒක ලිව්වා නේද? එහෙනම් ආයෙ මාතෘකාව ලියාගමු මෙන්න මේක. දෙකේ නේ. දෙකේ කියන්නේ ලූකස් ප්‍රතිකාරකය. ලූකස් ප්‍රතිකාරකය සමග මොකද වරහන් ඇතුලේ? සිංක් ක්ලෝරයිඩ් සාන්ද්‍ර HCl. ලූකස් ප්‍රතිකාරකය සමග සිංක් ක්ලෝරයිඩ් සාන්ද්‍ර HCl. ලියා ගන්න. ඒ කියන්නේ ලියන්න. සිංක් ක්ලෝරයිඩ් ලුයිස් අම්ලයක් වන අතර එය උත්ප්‍රේරකයක් ලෙස ක්‍රියා කරමින් ROH කමාවක් RCl බවට පත් කරවයි. එය උත්ප්‍රේරකයක් ලෙස ක්‍රියා කරමින් ROH කමාවක් RCl බවට පත් කරවයි. හරි. පැහැදිලි නේද? දැන් මෙහෙම වැඩක් තියෙනවා මම කලින් එකේ කිව්වේ නෑ කලින් එකේ ඔය වැඩේ එනවා ළමයි. මෙන්න මෙයා මේ ඇල්කොහොලනේ. ඇල්කොහොල් H බන්ධන තියෙනවා. මෙයාගේ නැත. තේරුණාද? ඇල්කිල් හේලයිඩේ නැත. ඇල්කිල් හේලයිඩයටදී මම කතා කරා එයා ජලයේ දී වෙන්නේ නැහැ කියලා. ඇල්කිල් හේලයිඩ පාඩමේදී අපි කතා කරා හයිඩ්‍රෝකාබනත් එහෙමයි. අර ජලයයි පොල් තෙලුයි වගේ. තේරුණාද? එතකොට මෙයා
ප්‍රබල නෑ කියන්නේ ද්විතීයිකාන්තරකයා ප්‍රබල නෑ මේගොල්ලන්ගේ ජලයත් එක්ක දිය වෙනකම්. නමුත් ඇල්කොහොලයිඩ් වල හයිඩ්‍රජන් බන්ධන තියෙන නිසා හොඳට ජලය දිය වෙනවා. ජලයේ ධාරිතාව වැඩි. අපි කාණ්ඩය ලොකු වෙනකොට ඒක ජල බීති කාණ්ඩය ලොකු වෙනකොට ජලතාව අඩු වෙන බව ඇත්ත. තේරුණා? නමුත් සමස්තයක් වශයෙන් එච් බන්ධන අදාගන්න නිසා ජලය දිය වෙනවා ළම. මෙයා ජලය දිය වෙන්නේ නෑනේ. දැන් කලින් ප්‍රතික්‍රියාවේදී ළමයි තේරුණාද? කලින් ප්‍රතික්‍රියාවේදී දැන් ජලීය HBr දැම්මහම මෙයා හිටි ළමයි. මෙයාට HBr දැම්මම HBr දානකොට HBr ඒකස් නේ ළමයි දාන්නේ. HBr ඒකස් දාම්මන් ජලීය මාධ්‍යනේ. එතකොට මේ අනිත් එක මේ ආර්යචුත් තියෙන්නේ ඒකස් මාධ්‍ය වෙන්න පුළුවන්. මේ ඇල්කොහොලෙත් තියෙන ඒකස් මාධ්‍ය වෙන්න පුළුවන්. ඒතර ඇල්කොහොලේ කියන එක ජලීය මාධ්‍යදී එකම ද්‍රාවණයක් විතර තියෙනවා. HBr දැම්මම හැදෙන්නේ කවුද ළමයි? RBr කියන ඇල්කිල් හයිලයිඩ් අන්න ප්‍රශ්නයක් තියෙනවා. මෙයා ජලයේ දිය වෙන්නේ නැත්නම් ජලයේ දිය වෙන්නේ නැති වුණාම ළමයි මොකක්ද වෙන්නේ? මෙයා ස්තර වෙන් වෙනවා. හැබැයි කාලයක් දෙන්න ඕනේ වාට බලා ගන්න. දැන් මේ ප්‍රතික්‍රියාව වුණාම ජලයේ දියවන සංයෝගයක් ක්ෂණිකව පරිවර්තනයක් මගින් ජලයේ දිය නොවන සංයෝගයක් බවට පත් වුණාම දැන් මෙයා මොකක් වෙනවද? ජලයේ ඉන්න කැමති නැහැ. එතකොට ඔයා විනාඩි 20ක් 30ක් දුන්නාම මොකද වෙන්නේ? ඔයාට පේන්න පටන් ගන්නවා මෙන්න මෙහෙම ද්‍රාවණයක්. තේරුණාද? මෙතන RBr මෙතන ජලය. ස්තර වෙනවා කියලා කියනවා. මෙතන එහෙම නෑ ළමයි. මෙතන ඉතින් මිශ්‍රණයක්. මොකද්ද? මෙතනම තමයි ROH හිටියේ. මෙතනම තමයි H2O හිටියේ. තේරුණාද? මෙන්න මෙහෙම තිබුණු මික්ස්චර් එකට තේරුණාද? මෙහෙම තිබුණු මිශ්‍රණයට HBr දාලා ඇල්කිල් හයිලයිඩ් හදාගත්තාම ස්තර වෙනීමක් වෙනවා. හැබැයි බකස් ගාලා මේක මෙතන නම් එකපාර මේක වෙන්නේ නැහැ තේරුණාද? එතකොට මේ දෙක ස්තර වෙන්නේ යම්කිසි කාලයක් දෙන්න බෑ. ඔයාලට මම කියන ලස්සන වැඩක් ජලයයි පොල් තෙලුයි ටිකක් දාලා හොඳට කවලම් කරනවා. හොඳට කවලම් කරාට පස්සේ ඔයාලට පේන්නේ මිශ්‍රණයක් හැදිලා වගේ. හැබැයි පොඩි බොඳ වෙලා තියෙනවා. ඒ කියන්නේ අර තෙල් අංශු හැමතැනම තෙල් බින්දු ජලය ඇතුලේ තියෙනවනේ හැමතැනම. අන්න එකට කියන අපි ආවිලතාවක්. බොර වෙනවා. ද්‍රාවණේ බොර වෙනවා කියන්නේ. ආවිලතාව. ඔය වචනේ දන්නවනේ ඔයගොල්ලෝ. අන්න ආවිලතාවක් ඇති වෙනවා තමයි. ඔය අවක්ෂේපණයක් ඇති වෙනකොටත් තියෙන ආවිලතාවක්. lead nitrate වලට HCl දැම්මොත් lead nitrate වලට HCl දැම්මොත් lead chloride හැදෙනවා. අන්න ආවිලතාවක් හැදෙනවා. බොර වෙනවා. හැබැයි ඔයා කාලයක් දුන්නොත් විනාඩි 20ක් දුන්නොත් ඔයාට යට දැක ගන්න හම්බ වෙනවා lead chloride කියන සුදු අවක්ෂේප. එතකොට ආවිලතාවක් නැහැ. එතකොට යට තියෙන අවක්ෂේප. එහෙනම් ආරම්භක අවස්ථාවේ කලාප දෙකක් එකිනෙක මිශ්‍ර නොවන කලාප දෙකක් ඇති වෙන වෙලාවට අපි කියනවා ළමයි ආවිලතාවක් ඇති වෙනවා කියලා. තේරෙනවද? ජලයයි පොල් තෙලයි හොඳට කවලම් කරාම ඔයාට පේන්නේ ආවිලතාව. හැබැයි ඔයා ඒක පරිස්සමෙන් ඉවසීමෙන් යුක්තව පැය භාගයක් තියලා ආයෙ ගිහලා බැලුවම ආවිලතාවක් එතන නැහැ. එතන තියෙන ස්තර දෙකක් වෙන් වෙලා. එහෙනම් මෙතනත් ওই වැඩේමයි වෙන්නේ. මෙයාට බවට පත් වෙනකොට මෙයා බවට පත් වෙනකොට මුලින් ඇති වෙන ස්තර වෙනීමක්ද ළමයි. මුලින් ස්තර වෙන්න බෑ. එහෙම එකපාර මෙහෙම ස්තර දෙක වෙන් වෙන්නේ නැහැ. මේ දෙන්න මොකක්ද වෙලා තියෙන්නේ? හොඳට මිශ්‍ර වෙලා කියලා කියන්නේ බන්ධන හදාගෙන මිශ්‍ර වෙලා නෙවෙයි. මේ ජලයේ ASCII RBr මොනවද වෙන්නේ? කුඩා අණු හැමතැනම තියෙනවා. බන්ධන හදාගන්න බෑ. ජල අණුත් එක මෙයත් එක බන්ධන තියෙනවා. පොඩි දීර්ඝ බන්ධන තියෙනවා පොඩ්ඩක්. මෙයා දීර්ඝ වෙන්නේ. මට ඒ බන්ධන ප්‍රබල මදි ළමයි. හොඳට පෑහිලා මිශ්‍ර වෙන ඒ බන්ධන ප්‍රබල මදි. ඒක නිසා ද්‍රාවණය මොකක්ද වෙන්නේ? ද්‍රාවණය බොර වෙනවා. ද්‍රාවණයේ ආවිලතාවක් ඇති වෙනවා. හැබැයි වා ටික කාලයක් දුන්නොත් එහෙම මොකක්ද වෙන්නේ? ස්තර වෙනීම බලාගත්තේ අපිට ඔච්චරලා ඉන්න බෑනේ ළමයි. තේරුණාද? අපි එහෙනම් අපි කතා කරන්නේ මොකක් ගැනද? ස්තර වෙනීමක් කියනට වඩා අපි කතා කරන්නේ මොකද්ද? ආවිලතාවක් ගැන කියන්නේ. තේරුණාද? එහෙනම් මෙයාට HBr දැම්මහම මොකක්ද ඇති වෙන්නේ? ආවිලතාවක් ඇති වෙනවා. ජලයේ දිය නොවන මේ අංශු හැමතැනම පාටිකල්ස් පොඩි පාටිකල්ස් හැමතැනම හැදෙන නිසා ද්‍රාවණය බොර වෙනවා. තේරුණාද? ද්‍රාවණය ආවිලතාවක් ඇති වෙනවා. පැහැදිලි නේද? හරි. ඔන්න ආවිලතාව. එන වෙනම ඡේදක ලියා ගන්න. දැන් ඔක උඩ HBr එක්ක කතා කරේ නැතුණාට අපි මේක ලූකස් යටතේ හොඳට කතා කරනවා. ආවිලතාව වෙනවා. ඇත්ත HBr වල ආවිලතාව තියෙනවද?
ආන මෙතන ආයෙ ඔය ලියපු ඡේද වලට ආයෙ යටින් ලියා ගන්න. ROH මගින් RCl ඇතිවීමේදී ROH මගින් RCl ඇතිවීමේදී එම ඇල්කිල් හේලයිඩ ජලයේ දිය නොවන නිසා එම ඇල්කිල් හේලයිඩ ජලයේ දිය නොවන නිසා ආවිලතාවක් ඇතිවේ. ජලයේ දිය නොවන නිසා ආවිලතාවක් ඇතිවේ. පැහැදිලිද? වෙනම ඡේදයක ලියා ගන්න. ප්‍රාථමික ද්විතීක තෘතීක ප්‍රාථමික ද්විතීක තෘතීක පිළිවෙලට ඇල්කොහොල වල ඉහත ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතා ප්‍රාථමික ද්විතීක තෘතීක පිළිවෙලට ඇල්කොහොල වල ඉහත ප්‍රතික්‍රියාවේ ශීඝ්‍රතා වෙනස් වන නිසා ඇල්කොහොල ආවිලතාව ලබා දීමට ගතවන කාලයද ඇල්කොහොල ආවිලතාව ලබා දීමට ගතවන කාලයද වෙනස්ය. මෙම සංසිද්ධිය ඇල්කොහොල ප්‍රාථමික ද්විතීකද තෘතීකද යන්න හඳුනා ගැනීම සඳහා මෙම සංසිද්ධිය ඇල්කොහොල ප්‍රාථමිකද ද්විතීකද තෘතීකද යන්න හඳුනා ගැනීම සඳහා භාවිතා කළ හැක. ආයෙ වෙනම ඡේදයක ලියා ගන්න. තාම එච්චර තේරුන්නේ නැහැ. තේරෙනවද? ආයෙ වෙනම ඡේදයක ලියා ගන්න. ඇල්කොහොල වල OH බන්ධනයේ බිඳීමෙන් ලැබෙන කාබු කැටායනයේ ස්ථායීතාව පහත පරිදිය. ඇල්කොහොල වල OH බන්ධනයේ බිඳීමෙන් ඇති වෙන කාබු කැටායනයේ ස්ථායීතාව පහත පරිදිය. මොනනම් දැන් ලියලාම තියෙන්නේ. මෙන්න මේක ලියා. තාම මම ඔය ටික කියලා දුන්නේ නැහැ ළමයි. ලියා ගන්නවා. ඉතින් පාත මෙන්න මේ ලකුණ වැඩි වෙනවා. එන්න ස්ථායීතාවය වැඩි. මේක දන්නවනේ ඉලෙක්ට්‍රෝන ප්‍රේරක ආචරණය නිසා ඉලෙක්ට්‍රෝන වල ඉලෙක්ට්‍රෝනය මෙන්න මේ ධනාරෝපණය අඩු වෙනවා. මෙහෙට ඉලෙක්ට්‍රෝන උදාහරණ නිසා ඇල්කිල් කාණ්ඩ මෙහෙට ඇල්කිල් කාණ්ඩ ගන්න වැඩි වෙනවනේ. එතකොට ධනාරෝපණය අඩු වෙන නිසා මේ කාබු කැටයන ස්ථායී මේ කාබු කැටයන එන්නේ. මේකත් හඳ ගන්නවා. කාබු කැටයන කියන්නේ ළමයි ඇල්කොහොල් ටික ගන්න තියෙන්නේ. නමුත් මේක නියුක්ලියෝෆිලික ආදේශයක් වෙන නිසා දැන් මාධ්‍යදී කාබු කැටයනයක් හැදෙන්න උලන්නේ. එයි ළමයි මේවට සම්බන්ධ වෙලා තියෙන කවුද? මේකට සම්බන්ධ කවුද? OH නේ සම්බන්ධ මේවට. දැන් ඇඳලා ඉවරයි. මේක අඳින්නේ නැහැ ආයේ. මේක අඳින්න එපා. තේරෙනවද? ඔන්න ඔය ඇල්කොහොල් ටිකනේ තියෙනවා. මේ ඇල්කොහොල් වලින් අපි ලූකස් දානවා මේ ඇල්කොහොල් වලට. මේ ඇල්කොහොල් වලට ලූකස් ප්‍රතිකාරකේ දානවා. මේක ලූකස් වල කතන්දරේ උඩ HBrCl HI වල කතන්දරයක් නෙමෙයි. මේ ලූකස්. තේරෙනවද? ලූකස් ප්‍රතිකාරක නැත්නම් සින්ක්ලෝරයිඩ් සාන්ද්‍රය HCl දැම්මහම මේ කට්ටියකින් අනුරූප ඇල්කිල් හේලයිඩ් ලැබෙන්නේ. මොකද්ද මෙයාගෙන් ලැබෙන්නේ ළමයි?
මෙයාගෙන් ලැබෙන්නේ මොකද්ද? R1 R2 R3 Cl තේම R1 R2 HCl එතන R1CHHCl ඒ තුන විතරක් අඳින්නේ එහා පැත්තේ අඳින්න පුළුවන්. එහෙනම් ලූකස් දැම්මහම මේ කට්ටියකින් අනුරූප ඇල්කිල් හේලයිඩ්ද ලැබෙන්නේ. පැහැදිලිද? නමුත් ඒක සිදුවෙන යන්ත්‍රණයේදී ඔයාලට තේරෙන ඒක සිදුවෙන යන්ත්‍රණයේදී මාධ්‍යයේදී කාබෝකැටායන හැදෙන්න පුළුවන්. දැන් උඩේ කියන කාබෝකැටායනයක් කරා නෙවෙයි යන්නේ. නමුත් කාබෝකැටායනයක් හැදෙන්න පුළුවන්. එතන ධනාරෝපණයක් ධන ගතියක් තියෙනවා තමයි මේ කාබෝන්ගේ. ඒ ධන ගතිය අඩුද වැඩිද කියන එක බලපානවනේ. ඒක නිසා මෙයා මෙතෙන්ට එද්දි මම අදිනවා කාබෝකැටායන ටික. මේක එන්නේ මෙන්න මෙහෙම. සින්ක්ලෝරයිඩ් සාන්ද්‍රසිය දැම්මහම ලින් හැදෙනවා මෙයා කියලා ගමුකෝ R1 R2 R3 plus ඊට පස්සේ දැන් Cl minus set වෙලා මෙයාට තේරෙනවද? ඔබ ගන්න පුළුවන්. එතකොට මේ ක්‍රියාවලියේදී ස්ථායීම කාබෝකැටායනේ කවුද? මෙයානේ. ස්ථායීම කාබෝකැටායනේ මෙයා. ඒක නිසා පහසුවෙන් හැදෙන්නේ කවුද? මෙයා. පහසුවෙන් හැදෙන්නේ මෙයා. එහෙනම් මේ ප්‍රතික්‍රියාවලදී ඉක්මනටම වෙන ප්‍රතික්‍රියාව මොකද්ද? ප්‍රතික්‍රියා ශීඝ්‍රතාව මොකද්ද? තප්පර ගානකදී ඇල්කිල් හෙලයිඩ් ලැබෙන්නේ කාගෙන්ද? මෙයාගෙන්. තප්පර ගානකදී ඇල්කිල් හෙලයිඩ් ලැබෙන්නේ මෙයාගෙන්. එතකොට මෙයාගෙන් ඇල්කිල් හෙලයිඩ් ලැබෙන්නේ යම්කිසි කාර්යයක් යනවා. පැහැදිලිද? දැන් අපිට ඔක පරීක්ෂණාගාරයේදී අපි මොකද්ද කරන්නේ? විවිධ ඇල්කොහොල් වර්ග අරගෙන ඒ විවිධ ඇල්කොහොල් වලට දානවා මොනවද? ලෝකස් ප්‍රතිකාරකය දැම්මාම ඒ ඇල්කොහොල් වලින් ඇල්කිල් හේලයිඩ් ලැබෙන්න ගතවන කාලය වෙනස්. මේකට කියනවා මේක ක්ෂණිකයි. මෙතන විනාඩි අඩුම 10යි 15යි මිනිත්තුවක් තින්නවා. මෙතන නැති තරම් පැය ගානක් බලන් ඉඳලා පීරියඩ් එකක් තියලා ඊළඟ පීරියඩ් එකක් තියලා අන්තිමට ඉස්කෝලේ ඉවර වෙනවා අන්තිම පීරියඩ් එකට ගිහිල්ලා බැලුවොත් එහෙම ඔන්න ඇල්කිල් හේලයිඩ් ඇවිල්ලා තේරෙනවද? එහෙනම් තේරුණා නේද? ක්ෂණිකව ඇල්කිල් හේලයිඩ් ලැබෙනවා. ක්ෂණිකව ඇල්කිල් හේලයිඩ් ලැබෙනවා නම් ක්ෂණිකව ද්‍රාවණය බොර වෙනවා. ක්ෂණිකව ආවිලතාවක් ඇති වෙනවා. එහෙනම් ළමයි අපි කියනවා ත්‍ෘතීක ඇල්කොහොල් වලට ලූකස් දැම්මොත් ක්ෂණික ආවිලතාවක් ඇති වෙනවා. ඔන්න ඔතෙන්ටයි මට මේ මෙච්චරලා එන්න ඕනේ. අලුත් කාරණා ආවිලතාව කියලා කියන්නේ ක්ෂණිකව ඇල්කිල් හේලයිඩ් හැදෙනවා. ඒ ක්ෂණිකව හැදෙන ඇල්කිල් හේලයිඩ් ජලයේ දිය වෙන්නේ නැහැ. ජල අද්‍රව්‍යයි. එහෙනම් ස්තර වෙන්නේ. ස්තර වෙන්න තව යම් කිසි කාලයක් යනවා. තේරුණා? ක්ෂණිකව මෙයා හැදෙන නිසා පට ගාලා මෙයාගේ පාටිකල්ස් හැමතැනම හැදෙනවා. ද්‍රාවණේ බොර වෙනවා. ආවිලතාවක් ඇති වෙනවා. එහෙනම් ළමයි ඇල්කොහොල් වර්ගයේ වෙනස් වෙනකොට ආවිලතාව ලැබෙන කාලය වෙනස්. පැහැදිලි නේද? පහත පිළිවෙලට ලියාගන්න. ත්‍ෘතීක ඇල්කොහොල පියවර දෙකේ ත්‍ෘතීක ඇල්කොහොල පියවර දෙකේ SN එක යාන්ත්‍රණයකින් ත්‍ෘතීක ඇල්කොහොල පියවර දෙකේ SN එක යාන්ත්‍රණයකින් ක්ෂණිකව ඇල්කිල් හේලයිඩ් ලබා දෙන නිසා ත්‍ෘතීක ඇල්කොහොලය පියවර දෙකේ SN එක යාන්ත්‍රණයකින් ක්ෂණිකව ඇල්කිල් හේලයිඩ් ලබා දෙන නිසා ක්ෂණික ආවිලතාවක් දිස්සේ තේරුණාද? ඊට පස්සේ ලියාගන්න ප්‍රාථමික ඇල්කොහොලය මගින් සැදෙන කාබෝකැටායනය අස්ථායී නිසා ප්‍රාථමික ඇල්කොහොලය මගින් ලැබෙන කාබෝකැටායනය අස්ථායී නිසා
තනි පියවර SN එක යාන්ත්‍රණයකින් SN දෙක තනි පියවර SN දෙක යාන්ත්‍රණයකින් ඉතා සෙමෙන් තනි පියවර SN දෙක යාන්ත්‍රණයකින් ඉතා සෙමෙන් ප්‍රාථමික ඇල්කිල් හේලයිඩය ලබා දී. ප්‍රාථමික ඇල්කිල් හේලයිඩය ලබා දී. එහෙනම් ද්විතීක ඇල්කොහොලයෙන් ඇල්කිල් හේලයිඩය ද්විතීක ඇල්කොහොලයෙන් ඇල්කිල් හේලයිඩය ලබා දීමට ද්විතීක ඇල්කොහොලයෙන් ඇල්කිල් හේලයිඩය ලබා දීමට තෘතීක ඇල්කොහොලයට වඩා වැඩි කාලයක් ගත වේ. තෘතීක ඇල්කොහොලයට වඩා වැඩි කාලයක් ගත වේ. මෙන්න ටෙස්ට් ටියුබ් තුනක් අරගෙන මේ තුනට ඇල්කොහොල වර්ග තුනක් දානවා. තෘතීක ඇල්කොහොල, ද්විතීක ඇල්කොහොල, ප්‍රාථමික ඇල්කොහොල කියලා තුනක්. දැන් මෙතිල් ඇල්කොහොල එහෙම ගන්න නැහැ. ඒක මම ඊටත් වඩා අඩුයි තියෙන්නේ. අරගෙන ඉවරලා ලෝකස් ප්‍රතිකාරකේ දානවා. හැදෙන්න ඕනේ ඇල්කිල් හේලයිඩ්. හැදෙන්න යන කාලය වැඩි. මෙතන ලියනවා මොකද්ද? ක්ෂණික ආවිලතාවක් ඇතිවේ. ක්ෂණික ආවිලතාවක් ඇතිවේ. CH3C CH3 CH3Cl සැදී එහෙම ආවිලතාව ආමිල හොඳේ කියලා තමයි මට ලියවෙන්නේ. ආවිලතාව ලැබීමට යම් කාලයක් ගත වේ. අඩුම 10-15 මිනිත්තු වගේ යම් කිසි කාලයක් හැබැයි ලැබෙනවා. යම් කිසි කාලයක් ගියාට පස්සේ මිනිත්තු 10ක් බලන් ඉන්න බැරි කමක් නැහැ. කවුද හැදෙන්නේ? CH3C CH3HCl ලැබේ. මෙතන කියනවා ආවිලතාව ලැබීමට විශාල කාලයක් වාගේ ඉස්කෝලේ පීරියඩ් එක මදි ආවිලතාව නිරීක්ෂණය කරන්න. ඉතින් අපි කියනවා ආවිලතාවක් නොලැබේ කියලා කියනවා. මොකද්ද? එහෙමත් කියන එක්සෑම් එකේදී එහෙම තියෙනවා. ආවිලතාව නොලැබේ. එතකොට මේකේ යන්ත්‍රණයක් නෑ ළමයි. තේරුණාද? මේකේ යන්ත්‍රණයක් ඔයාලට නෑ. අර HBr SCl එහෙම යන්ත්‍රණය දැන් මම අර පොඩි ප්‍රාථමික ඇල්කොහොලයක් ගත්තාම මම ගත්තේ ඒක අතරමැදි කාබු කැටයන කරා නෙවෙයි. ඒක
ප්‍රාථමික මට්ටමින් ගත්ත එකක්. ඒතකොට ත්‍ෘතික ගත්තොත් අතරමැදි කාබු කටායනකින් හරහාවට යන්න පුළුවන්. එතකොට අර ජල අණුව මුලින්ම කැඩිලා කාබු කටායන හැදෙනවා. ඒකට Br- පහර දෙනවා කියලා ඔයාලට ගන්න පුළුවන්. තේරුණාද? එතකොට මෙතන ළමයි හැම වෙලේම හිතන්නේ දෙපියවර උනාට ළමයි අතරමැදි කාබු කටායනයක් කරහා සිදුවන ඉතා ශනික ප්‍රතික්‍රියාවක් තමයි මේ SN එක ආකාරය කියන්නේ. SN එක ආකාරය කියන්නේ ඉතාම ස්ථායීතාවයෙන් ඉහළ ත්‍ෘතික කාබු කටායනයක් හදමින් ඇල්කිල් හේලයිඩ් ලබා දෙන ප්‍රතික්‍රියා ශනිකයි. එතකොට මේ ප්‍රාථමිකයේ අතරමැදි කාබු කටායනයක් කරහා නෙමෙයි යන්ත්‍රණය වෙන්නේ කියලා තමයි අපි ගන්නෙ. මොකද අතරමැදි කාබු කටායනයේ ප්‍රාථමික නිසා එයාගේ ස්ථායීතාව ගොඩක් අඩුයි. ඒක නිසා මේක සිදුවෙන්නේ තනි පියවර ඉතාම හැමින් සිදුවන ප්‍රතික්‍රියාවක්. අතරමැදි කාබු කටායන හැදෙන්නෙත් නෑ රේම. අන්න එහෙම හිතන්න. ඒක නිසා තමයි මෙයාගේ ගත වෙන කාලය වැඩි. ආවිලතාවක් ලැබීමට ගත වෙන කාලය වැඩි කියලා කියන්නේ ඒක. පැහැදිලි නේද ළමයි? මං කිව්වනේ අලුත් දේවල් අහු වෙනකොට ටිකක් හිමිහිට අපි යන්නේ කියලා. අපිට ප්‍රතික්‍රියා ලියන්න බැරුණා නේද? මෙහෙම ලියනවා. එකක් ලියගන්න. මේකට ලෝකස් ගන්නවා. මේකත් ළමයි මතකද මේ? එන්න මෙහෙම තිබුණොත් එහෙනම් බෙන්සල් හයිඩ්‍රොක්සයිඩ් වගේ තිබුණොත් එහෙනම් මේක හැදෙන කාබු කටායන ස්ථායි සම්ප්‍රයුක්තතාවයෙන් ස්ථායි වෙන ප්‍රාථමික තමයි. ප්‍රාථමික වුණත් සම්ප්‍රයුක්තතාවයෙන් ස්ථායි නිසා හැදෙන කාබු කටායන ස්ථායි. ඒ හින්දා මෙයාගේ යන්ත්‍රණයත් දෙපියවර SN එක ආකාරයේ ඉතා ශනිකව ලැබෙන එකයි. ඒ හින්දා මෙයාත් ශනිකව ආවිලතාව දෙනවා. මෙයාත් තමයි ජලයේ දිය වෙන්නේ නැහැ ඒක. පැහැදිලිද? අනිත් යටත් ලෝකස් දාන්න පුළුවන්. එතකොට ළමයි ලෝකස් කියන එක අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා. තේරුණාද? පාවිච්චි කරන්න බැරි කමක් නැහැ. නමුත් ඒක අපි ගොඩාක් වෙලාවට හඳුනා ගැනීමේ පරීක්ෂණයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. තේරුණාද? හඳුනා ගැනීමේ පරීක්ෂණයක් විදිහට තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් වරහන් යට ලියාගන්න සැලකිය යුතුයි කියලා ලියාගන්න. සැලකිය යුතුයි. මේකට ගන්න තව ක්‍රම තියෙනවා. එහෙනම් මම ඒවා කියලා දෙන්නම්. තව ක්‍රම ගොඩාක් තියෙනවා. මේ OH ට CL ගන්න තව ක්‍රම තියෙනවා නම්. ඇති වෙන්න තියෙනවා. හින්දා බය වෙන්න එපා. මේ OH ට CL ගන්න ලූකස් දාන්න ඕනේ නැහැ. දැන් උදාහරණට ප්‍රාථමික එක්කෙනෙක්ට ලූකස් දාන්න එපා. පැය ගාණක් යනවනේ ළමයි ගන්න. ප්‍රාථමික ඇල්කොහොලයකට ලූකස් දාලා ගොඩාක් වෙලා ඉන්න යනවා. ගොඩාක් වෙලා යනවා. ඒ හින්දා ඉක්මනට ගන්න ක්‍රම තියෙනවා. තේරුණාද? ලියා ගන්න සැලකිය යුතුයි ලියා ගන්න. ලූකස් ප්‍රතිකාරකයේ බොහෝ විට භාවිතා කරන්නේ. ලූකස් ප්‍රතිකාරකයේ බොහෝ විට භාවිතා කරන්නේ ඇල්කොහොල වල ප්‍රාථමික ද්විතීක තෘතීක ස්වභාව අඳුනා ගැනීමටයි. ඇල්කොහොල වල ප්‍රාථමික ද්විතීක තෘතීක ස්වභාව අඳුනා ගැනීමටයි. පරිවර්තනවලදී ඇල්කොහොලයෙන් ඇල්කිල් හේලයිඩ් ලබා ගැනීමට ඇල්කොහොලයෙන් ඇල්කිල් හේලයිඩ් ලබා ගැනීමට වෙනත් සුදුසු ක්‍රම ඇත. දෙකේ තුන ලියාගන්න. phosphorus trihalide PCl3 PBr3 දෙකේ තුන ළමයි phosphorus trihalide සමග phosphorus PCl3 PBr3 trihalide කියන්නේ halide තුනයි. PI3 එහෙම නෑ නේද ගන්න අපිට. ලියාගන්න. මෙහිදීද න්‍යෂ්ටිකාමී ආදේශයක් සිදු වී
මෙහිදීද න්‍යෂ්ටිකාමී ආදේශයක් සිදුවී මෙහිදීද න්‍යෂ්ටිකාමී ආදේශයක් සිදුවී ඇල්කොහොල වලින් අනුරූප ඇල්කිල් හේලයිඩ ලැබේ. හරි එතකොට අපි ගමු CH3OH වලට PCl3 දාන්නේ. CH3OH ට PCl3 දැම්මහම මොකද්ද වෙන්නේ? මෙන්න මේ OH වෙනුවට Cl එකක් එනවා. CH3Cl. එතකොට මෙන්න මේ PCl3 වල phosphorus වල ඔක්සිකරණාංකය ධන 3යි ධන 3ට අදාළ යාගේ අම්ලය මොකක්ද ළමයි? H3PO3 එක. තේරුණා? හරි දැන් මේක තුලිත කරන්න ඕනේ. දැන් සාමාන්‍ය පරිවර්තන වලදී PCl3 උඩින් දැම්මන් ඇති මෙයාලියුවන් ඇති. නමුත් අතුරු ඵල දැනගන්න ඕනේ ප්‍රතික්‍රියා තුලිත කිරීම එක්සෑම් එකේ අහන්න පුළුවන්. ඒකින්ද අපි මේ විදිහට මෙතනට PCl3 දාලා ගන්න. මෙතන ක්ලෝරින් 3ක් ඉන්න phosphorus 3යි. ඒ 3ක් ඉන්න මෙතන කීයද? එතන 3ක් නෙවෙයි මෙතෙන්ට 3 දාන්නේ. මෙතෙන්ට 3යි. Cl3 හරි. එතකොට මෙයාගේ 3ක් ඉන්න බෑ ළමයි. CH3OH කීයක් ඉන්නවද? 3ක් ඉන්නවා. CH3OH 3ක් ඉන්නවා. එතකොට ඔක්සිජන් 3ට මෙයාගේ හරිනේ. අපි ගමු PBr3. මේක තරකතන්දරේ තමයි මෙතෙන්ට තුනක් දාලා මෙතෙන්ට තුනක් දැම්මා සමීකරණේ තුනයි හරිනේ. ඔන්න ඔය ආකාරයට තමයි. එතකොට ළමයි දැන් මෙයාගේ ප්‍රාථමික එක්කෙනත් මේ PCl3 එක හරි වේගෙන් ප්‍රතික්‍රියා කරනවා. අර ඒ කියන්නේ මේ ග්‍රිනාර් ලූකස් ප්‍රතිකාරකය ගන්න අවශ්‍ය නැහැ. ලූකස් ප්‍රතිකාරකය අපි ගන්න ළමයි හඳුනා ගැනීම ප්‍රතික්‍රියාවක් විදියටනේ. ඔයාට බැලුවත් ඇල්කොහොලින් Cl එකක් ගන්න නම් ලූකස් දාන්න යන්න එපා. ඔයා ගන්න කවුද? PCl3 ගන්න. මේක මේ යාන්ත්‍රණ අපිට නැහැ. එතකොට යාන්ත්‍රණ තියෙනවා නම් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ ප්‍රතික්‍රියාව වේගයෙන් වෙනවා. මේ ප්‍රාථමික ඇල්කොහොලයකට පවා PCl3 දාලා ඔයාට පහසුවෙන් ගන්න පුළුවන් ඇල්කිල් හේලයිඩ්. තේරුණාද? අර ආවිල කතන්දරයක් තියෙනවා තමයි උනාට මේව ගන්න පුළුවන් නේ. එහෙනම් ඒකෙන්ද ඔයා මේ PCl3 PBr3 එහෙම තමයි ගන්න ඕනේ. තේරුණා? හරි. එතකොට අර HI HBr ගත්තට වැරද්දක් නෑ. ඒවත් වේගෙන් වෙන ප්‍රතික්‍රියා HI සහ HBr නිකන් දැම්මහමත් වෙන්නේ ඕකනේ. හරි. එතකොට මේ ඔක්කොම මොනවද ළමයි? නියුක්ලියෝෆිලික ආදේශම තමයි. තේරුණාද? නියුක්ලියෝෆිලික ආදේශම තමයි මේ. ඊළඟට ලියන්නේ K2 4 phosphorus penta chloride phosphorus penta chloride සමග PCl5 තොර PBr අපි ගන්න ඈ. දැන් Br ගන්න ඕන නම් PBr3 දාන්න. තේරුණාද? Cl ගන්න නම් PCl3 හරි PCl5 හරි. මම මේක CH3OH දාන්න PCl5 දාන්න ජලය ඕන වෙනවා. දන්නේ බලමු ජලය ඕන වෙනවාද දන්නේ නැහැ. මම පාඩම් කරගෙන නෙවෙයි ඉන්නේ මම එවෙලේ හදලා ගන්න. CH3Cl දාන්න PCl5 වලින් හදන නම P the 3PO4 ne POCl3 දාන්න SC එතකොට මේකේ PCl5 වල Cl5 බෙදෙනවා. මෙතන ක්ලෝරින් එකයි මෙතන ක්ලෝරින් තුනක් තියෙනවා. හතරයි මෙතන ක්ලෝරින් එකයි ක්ලෝරින් පහ හරි. මෙන්න මේ හයිඩ්‍රජන් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ හයිඩ්‍රජන් එක මෙයාගේ එහෙනම් ජලය ඕනේ නැහැ. මේ ඔක්සිජන් එක මෙතෙන්ට ගිහින් ජලය අවශ්‍ය නැහැ. එහෙනම් මේක ලියලා ගන්න. දැන් මේක ලියන්න. මෙයද න්‍යෂ්ටිකාමී ආදේශයක් වන අතර Cl- අයනය
මෙයද න්‍යෂ්ටිකාමී ආදේශයක් වන අතර Cl- අයනය න්‍යෂ්ටිකාමිය වේ. Cl- අයනය න්‍යෂ්ටිකාමිය වේ. පැහැදිලිද? අන්න ළමයි ඒ ටික දැන් ඉවරයි. දැන් ලියන්න අලුත් එකක්. තේරුණා? අර ටික ඉවරයි දැන් ආයේ අලුත් පිටයකට යන්න. දැන් නියුක්ලියෝෆිලික් ආදේශ ඉවරයි. අපි දැන් අලුත් එකකට යන් ඉවත් වීමේ ප්‍රතික්‍රියා. يعني ඉවත් වීමේ ප්‍රතික්‍රියා. තේරුණා? ලියාගන්න. සාන්ද්‍ර H2SO4 සමග හෝ සාන්ද්‍ර H2SO4 සමග හෝ සාන්ද්‍ර H2SO4 සමග හෝ Al2O3 වරණ තුළ යන්නේ ඇලුමිනා ඇලුමිනියම් ඔක්සයිඩ් ළඟ සාන්ද්‍ර H2SO4 සමග හෝ ඇලුමිනා සමග රත් කළ විට ඇලුමිනා සමග රත් කළ විට ඇල්කොහොල වලින් ඇල්කීන ලබාගත හැක. ඇල්කොහොල වලින් ඇල්කීන ලබාගත හැක. මෙහිදී ඉවත්වීමේ ප්‍රතික්‍රියාවක් සිදුවන අතර H2O අණුවක් ඉවත් වන නිසා විචලනයක් යයිද කියයි. තේරුණා? බලමු මොකක්ද මේ කියන්නේ කියලා. පානක බෑ හොඳේ. සාන්ද්‍ර H2SO4 රත් කිරීම. නිර්ජලීය Al2O3 රත් කිරීම. නිර්ජලීය Al2O3 රත් කිරීම. එහම. දැන් මේකේ ලැබෙන ඵල. තේරුණාද? ඇල්කීනේ ලැබෙන්නේ. ඔයාලට මම මතක් කරලා දෙන්න ළමයි මෙතන ඉන්නේ OH එකක් නෙවෙයි Cl එකක් කියලා හිතන්න. එතකොට එන්නේ කවුද? ඇල්කිල් හේලයිඩ් යන්නේ. ඇල්කිල් හේලයිඩයෙන් ඔයාට ගන්න පුළුවන් ඇල්කීනය දානවා ජලීය මධ්‍යසාරීය KOH. තේරුණාද? ජලීය මධ්‍යසාරීය කියන්නේ මධ්‍යසාරී ජලීය මධ්‍යසාරීය කියන්නේ මධ්‍යසාරීය KOH දානවා. තේරුණාද? මධ්‍යසාරීය KOH දැන් මෙතන මධ්‍යසාරීය KOH දැම්මම මොකක්ද වෙන්නේ? මෙයත් එක්ක මේ හයිඩ්‍රජන් ඉවත් වෙලා දිත්ත බන්ධනයක් හදාගෙන ඇල්කීනයක් ලැබෙනවා. ඒ වගේම ඔයාට තව තැනකදී ප්‍රතික්‍රියාවකදී ඕනි වුණොත් මොකද්ද? ඇල්කොහොලෙන් ඇල්කීනය ගන්න. දැන් අරක මොකද්ද? ඇල්කිල් හේලයිඩෙන් ඇල්කීනයනේ. මේ මොකද්ද? ඇල්කොහොලෙන් ඇල්කීනය. එතකොට ඉවත් වීමේ ප්‍රතික්‍රියාව විජලනයක් තමයි වෙන්නේ. ඉවත් වෙන අණුව ජල අණුවක්. මෙන්න මේ දෙන්න ඉවත් වෙන්නේ. එතකොට මොකක්ද හැදෙන ඵලය? CH3 CH2 දාන ජල අණු. ඒතර මෙයා විජලකාරකයන් ලෙසත් ක්‍රියා කරන උත්ප්‍රේරකයන් ලෙසත් ක්‍රියා කරනවා නේ. ඉවත් වීම නියුක්ලියෝෆිලික් ආදේශයම නෙවෙයි තේරුණාද? හරි. තේරුණාද? ඉවත් වෙන මේ දෙක එකතු වෙලා ඇල්කීනය ලැබෙනවා. දැන් ඊළඟ ප්‍රතික්‍රියාව අංක 2. අංක 2 OH දැන් යනවා යාබද කාබන්ගේ හයිඩ්‍රජන් එකක්. දැන් ප්‍රශ්නයක් තියෙනවා මේ OH යන්න මේ පැත්තේ යාබද කාබන්ගේ හයිඩ්‍රජන් හිටියොත් එයත් එක්ක ඉවත් වෙලා ගියොත් මෙතෙන්ට දිත්ත බන්ධනේ හොඳට තේරුම් ගන්න. ඔහේ අහන් ඉන්න එපා තේරුණාද?
මේ හයිඩ්‍රජන් මෙතන තුනක් තියෙනවානේ. මේ හයිඩ්‍රජන් එක එකතු වෙලා මෙතනින් දිත්ත බන්ධනය හදාගත්තොත් එක ඇල්කීනියක්. නමුත් මේ පැත්තේ හයිඩ්‍රජන් ඉන්න යත් එක්ක හදාගත්තොත් තවත් ඇල්කීනිය. එතකොට මොකක්ද දෙන්නේ ඇල්කීනි? මෙන්න මේකයි ඇල්කීනි. CH ළමයි මැද එක්කෙනත් එක්කයි හදාගන්නේ. මැද එක්කෙනත් එක්කයි දිත්ත බන්ධනය හදාගන්නේ. මේ කොනට නෙවෙයි එන්නේ මැදට. දැන් මේකේ බලන්න මේක ලියද්දි මොකක්ද උනේ? මේ H එක ගියා. මේ H එක ගියාද? H එක ඉන්නවා මේ. H එක ඉන්නවා. මේ H2 ගියාද? H2 ගියේ නෑ. H2 ඉන්නවා මේ. ගියේ මේකෙන් OH එකයි යාබද කාබන්ගේ H එකයි. මෙතන OH එකයි මේ යාබද කාබන්ගේ H එකක් ගියේ හින්දා මේ යාබද කාබන් දැන් CH2 නෙවෙයි CH වෙලා තියෙනවා. හරි නේද? CH වෙලා තියෙනවා. ඇයි මම දැන් කියලා දෙන්න ඇයි මැදට එන්නේ? ළමයි ඇල්කිල් හෙලයිඩ් වල කතන්දරේම තමයි. ඇල්කිල් හෙලයිඩ් වල මේ මෙතන ඉන්න Cl නේ. මෙතන ඉන්න Cl නේ. මෙතන Cl ඉද්දී Cl එක ඉවත් වෙන්න ඕනේ. HCl අණුවක් ඉවත් වෙන Cl එක ඉවත් වෙන තව H එකක් ඕනේ. ඒ H එක කොහෙන්ද යන්නේ? ආම්ලික හයිඩ්‍රජන්. මතකයි නේද? ආම්ලික හයිඩ්‍රජන්. වැඩිපුර ආම්ලික හයිඩ්‍රජන් තමයි ඉවත් වෙන්නේ. මේ කාබන් වල ඉන්න හයිඩ්‍රජන් උත් ආම්ලිකයි. මේ කාබන් වල ඉන්න හයිඩ්‍රජන් උත් ආම්ලිකයි. අයියේ මේ මෙයාගේ ඉලෙක්ට්‍රෝන අදින නිසා නේ ළමයි ඔක වෙන්නේ. තොර මේ කාබන් දෙකේ ඉන්න හයිඩ්‍රජන් ආම්ලිකයි. වැඩිපුර ආම්ලික කවුද? මේ හයිඩ්‍රජන්. අයියේ මේ ඉලෙක්ට්‍රෝන විකර්ෂණය නිසා ඇති වෙන බලපෑම නිසා. ඒක නිසා මේ ක්ලෝරින් එක ඉවත් වෙන්නේ මේ කාබන්ගේ ඉන්න වැඩිපුර ආම්ලික හයිඩ්‍රජන්. මෙතනත් එහෙමයි ළමයි. හරි ලේසි. මෙතනත් එහෙමයි. මෙතන මොකක්ද ඉන්නේ? මෙන්න මේ කාබන්ට යාබද කාබන් බලන්න දෙපැත්තම කාබන් දෙකක් නම් මේ දෙපැත්තම කාබන් දෙකක් නම් ඒ දෙකේම H දෙකක් ඉන්නවා නම් වැඩිපුර ආම්ලික කවුද කියලා බලන්න. එතකොට ඒක බලන්න පුළුවන් ප්‍රාථමික ද්විතීක ස්වභාවය. මේ හයිඩ්‍රජන්ට වඩා මේ හයිඩ්‍රජන් ආම්ලික හින්දා මෙයාගෙන් තමයි මේ කාබන්. මෙතන ගත්තාම මෙතන මේ කාබන් මෙතන දෙන්නෙක් ඉන්නවා මේ. මෙතන දෙන්නයි. මෙතන ගත්තාම මෙතන බෙන්සීන් ඉන්නවනේ. බෙන්සීන් වලින් ඉලෙක්ට්‍රෝන දෙන එක වැඩි. මෙයාගේ ඉලෙක්ට්‍රෝන දෙන එක මෙයාගේ වැඩි. ඒක නිසා මෙතන එක්කෙනා ආම්ලිකයි. මෙතන හයිඩ්‍රජන්ට වඩා මෙතන හයිඩ්‍රජන් ආම්ලිකයි. හින්දා දිත්ත බන්ධනය ඉන්නේ මෙතන. මැදට තමයි දිත්ත බන්ධනය ඉන්නේ. අන්නේ මත තියන්න. ඊළඟ එක. දැන් මෙයත් එක්ක OH එකත් එක්ක යන හයිඩ්‍රජන් එකක් වුණා. මේ පැත්තේ බලමු තෘතීය ගණන් නියමයි. ස්ථායිතා වැඩි ආම්ලික. හැබැයි ආම්ලික හයිඩ්‍රජන් එකක් නෑ යාගේ. මේ තෘතීයක එක්කෙනාගේ මේ කාබන්ගේ ආම්ලික හයිඩ්‍රජන් එකක් නෑ. හින්දා යාට සිද්ධ වෙනවා ප්‍රාථමික හයිඩ්‍රජන්ගේ ඉන්න H එකත් එක්ක යවන්න. ප්‍රාථමික කාබන්ගේ ඉන්න හයිඩ්‍රජන් එක යවන්න සිද්ධ වෙනවා මෙයත් එක්ක. මොකද ඉන්න එකම හයිඩ්‍රජන් ඉන්න එකම ආම්ලික හයිඩ්‍රජන් යා විතරයි. තේරෙනවද? ඒකෙන්ද මෙතන අනිවාර්යෙන් මේක තමයි. ඒක මැදට නෙවෙයි කාබනික සංයෝග මැදට නෙවෙයි කොනට එනවා. මොකද මේ පැත්තෙන් හදන්න බැරි නිසා. පැහැදිලි නේද? හා. ලියා ගන්නකො. ඔක ලියා ගන්න. ඇල්කිල් හේලයිඩේ මෙන්න මේ ක්ලෝරින් වලින් ඉලෙක්ට්‍රෝන අදින නිසා ඩෙල්ටා මයිනස්. එයාට සම්බන්ධ කාබන්ගේ ඩෙල්ටා ප්ලස්. එතකොට මෙයාට සම්බන්ධ මෙහෙන් ඉලෙක්ට්‍රෝන යවන නිසා ඩෙල්ටා මයිනස්. මෙයාට සම්බන්ධ ඩෙල්ටා ප්ලස්. මෙන්න මේ ද්‍රව්‍යතා මෙහෙටත් තියෙනවා. මෙහෙන් ඉලෙක්ට්‍රෝන යවන නිසා මෙහෙන් ඉලෙක්ට්‍රෝන යවන නිසා මේ ඩෙල්ටා මයිනස් ගතිය වැඩි. ඩෙල්ටා මයිනස් ගතිය වැඩි නම් මෙයාගේ ඩෙල්ටා ප්ලස් ගතිය වැඩි. ඒක නිසා මෙයාගේ ද්‍රව්‍යතාවය වැඩි, ආම්ලික ගතිය වැඩි. මෙයාගේ එහෙම නෑ ළමයි. මෙයාගේ එක කාණ්ඩයෙන් ඉලෙක්ට්‍රෝන යවන්නේ. තේරුණාද? දැන් මෙතන Cl නැතුව OH ඉන්න ඔය කතන්දරේ මෙන්න OH එන් ඉලෙක්ට්‍රෝන අදිනවනේ. ඉලෙක්ට්‍රෝන අදින නිසා මොකද්ද ළමයි වෙන්නේ? මෙහෙට ඇවිල්ලා මෙන්න මේ කතන්දරේ වෙලා
ඩෙල්ටා ප්ලස් ගතිය වැඩි මේ හයිඩ්‍රජන්ට වඩා මේ හයිඩ්‍රජන්ගේ ඩෙල්ටා ප්ලස් ගතිය වැඩි ආම්ලික ස්වභාවය වැඩි එහෙනම් ඊළඟට අර යන්ත්‍රණේ නෑනේ අපිට සාන්සල් පිළිත් දෙම යන්ත්‍රණේ නෑ ඒක යන්ත්‍රණේ ඇති කොහේ හරි තැනක මොකද්ද මෙතෙන්ට පහර දෙලා තමයි විජලනය වෙන්නේ කියලා මෙතෙන්ට පහර දීලා විජලනය වෙලා දිත්ත බන්ධනය හදන්නේ මෙහෙන් නෙවෙයි ළමයි මෙහෙන් මේ දෙක යනවා යන්න මේ දෙක ගියාම හැදෙනවා මෙන්න මේක තේරුණානේ හරි හරි අපි තව එක්කෙනෙක් ගත්තා මට මේක පොඩි ප්‍රශ්නයක් වෙන්නේ නැති මෙතන ද්විතීයික එක්කෙනෙක් ඉන්නවනේ මේ පැත්තෙන් දිත්ත බන්ධනය හදන්නේ ළමයි මෙහෙමයි තේරුණාද එකක් තමයි මේ පෙනිල් කාණ්ඩේ එක සැරේ වෙන ගතිය වැඩි පෙනිල් කාණ්ඩේ ඉලෙක්ට්‍රෝන යවන ගතිය වැඩි අනිත් එක ඔයා හිතන්න දැන් මේ H එක යනවා කියලා මේ H එක ගියාම මෙතන හැදෙන අයනයක් තියෙනවා ඒ අයන ස්ථායිතාවය වැඩි මෙයාගෙත් එක්ක සම්ප්‍රයුක්ත ව්‍යුහ හදන නිසා මේ H එක ගියාට පස්සේ මෙතන හැදෙන අයනේ සම්ප්‍රයුක්ත ව්‍යුහ හදන නිසා ස්ථායි ඒක නිසා ළමයි මේ කාබන්ට බෙන්සීන්ට සම්බන්ධ කාබන් එකක් මත ධනාරෝපණයක් තියෙන එක ස්ථායි බෙන්සීන්ට සම්බන්ධ කාබන් එකක් මත ධනාරෝපණය තියෙන එක ස්ථායි තේරුණාද ඒක නිසා තමයි එහෙම හයිඩ්‍රජන් යන්නේ කොහොම හරි හයිඩ්‍රජන් යනවා කියන්නේ ආම්ලිකතාවය වැඩි කියන එකනේ ආම්ලිකතාවය වැඩි කියන්නේ